Hi, I'm Roshan Iskara and welcome to Roshan Iskara English Club YouTube channel. අදත් අපි Roshan Iskara English Club YouTube channel එකෙන් වාක්‍ය සෑදීම සඳහා අවශ්‍ය කරන වාක්‍ය කෑලි, වාක්‍ය ඛණ්ඩ phrases කියලා හඳුන්වන වැදගත් කොටස් කිහිපයක් හදාගන්න, පාවිච්චි කරන්න, පුරුදු වෙන්න ඕන විදිහ ඉගෙන ගන්නවා. හරි, ඒ ඔක්කොටම කලින් ඔයා තාමත් Roshan Iskara English Club YouTube channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, bell icon එක click කරලා ඒක all notification කරන්න, notification all කරන්න. එතකොට ඔයාට වීඩියෝ එකක් දාපු ගමන් ඒක දැනගන්න ලැබෙනවා. හරි, අපි බලමු. අපි මුල් වීඩියෝ වල ඉගෙන ගත්තා සාමාන්‍යයෙන් නාමයක් මුල යොදවන යම් යම් විශේෂණ. දැන් බලන්න, මුලින්ම අපි නාමපදය කලින් දන්නවද කලින් නොදන්නවද කියලා අඟවන්න an සහ the කියන වචන තුන යොදන හැටි දැනගන්නවා. සාමාන්‍යයෙන් බලන්න, අපි ගන්නවා සරල උදාහරණයක්. අපි ගමු සරල නාමයක් කාර් එක. දැන් බලන්න, කාර් එකක් කියලා කලින් දන්නේ නැති, අර්ථය කියන්නේ නිශ්චිත නැති මොකක් හරි කාර් එකක් කියලා අපි කතා කරනවා නම් කාර් කියන වචන ඉස්සරහින් දානවා. කාර් එකක්. එහෙනම් කාර් එක කලින් දන්නවා. කාර් කියන නාම ඉස්සරහින් the දානවා. the car. බහුවචනයට යනකොට cars, car කලින් දන්නේ නැත්නම් අපි cars කියලා තනියෙන් පාවිච්චි කරනවා. කලින් දන්නවා නම් බහුවචන නාම ඉස්සරහට the යොදවනවා. the cars. එතකොට ගණන් කරන්න බැරි නාමය කලින් දන්නේ නැත්නම් අපි කියමු වතුර කියලා. water කලින් දන්නේ නැහැ, තනියෙන් යොදවනවා water. කලින් දන්නවා නම් water ඉස්සරහින් the දානවා. the water, වතුර. එතකොට නාමපදය ඉස්සරහින් an එහෙම නැත්නම් the දානවා. an දාන්නේ ඔබ දන්නවා නාමපදයේ ආරම්භයෙන් ඉස්සර ශබ්දයකින් නම් වෙනුවට අපි an දානවා. උදාහරණයක්, බිත්තරයක් කියනකොට බිත්තරයේ egg පටන් ගන්න ඉස්සර ශබ්දයේ a අපි දානවා an කියන ආටිකල් එක an egg, බිත්තරයක්. තමයි and the නාම ඉස්සරහින් දානවා. එතකොට අපි නාමයත් එක්ක පාවිච්චි කරනවා possessive adjectives. my, our, your, their, his, her, its කියන 7 possessive adjectives. අපි මේ 7 සාමාන්‍යයෙන් අර and the දැම්ම වගේම නාමය මුලින් යොදවනවා. ඒක වචන හරි බහුවචන හරි ගණන් කරන්න බැරි හරි නාමය මුලින් යොදවනවා. බලන්න. my car, මගේ කාර් එක. our car, අපේ කාර් එක. your car, ඔයාගේ කාර් එක. your car, ඔයාලගේ කාර් එක. their car, ඒගොල්ලොන්ගේ කාර් එක. his car, ඔහුගේ කාර් එක. her car, ඇයගේ කාර් එක. ආදි වශයෙන්. එතකොට උතන අපිට බහුවචන නාමය යොදව ගන්නත් පුළුවන්. my friends, මගේ යාළුවෝ. our parents, අපේ දෙමාපියෝ. your officers, ඔයාගේ නිලධාරීන්. their students, ඒගොල්ලොන්ගේ සිසුන්. his teachers, ඔහුගේ ගුරුවරු. her umbrellas, ඇයගේ කුඩ. its babies, උගේ පැටව්. its colors, ඒකේ පාටවල්. මේ විදිහට ඕනනම් ගණන් කරන්න බැරි නාමයක් යොදවන්නත් පුළුවන්. my sugar, මගේ සීනි. our water, අපේ වතුර. his blood, ඔහුගේ රුධිරය. මීළඟට නාම ඉස්සරහින් demonstrative adjectives කියන this, that, these, those යොදවනවා. this, that එක ඒක වචන නාමයකුත්, එහෙම නැත්නම් ගණන් කරන්න බැරි නාමයක්. these, those එක බහුවචන නාමයකුත් අපි යොදවනවා. මේ බලන්න. this car, මේ කාර් එක. that tree, අර ගහ. these officers, මේ නිලධාරීන්. those documents, ඒ ලිපි ලේඛන. ඒත් එක්කම අපි යොදවනවා interrogative adjectives. what, which, whose. what car, මොන කාර් එකද.
which car කොයි කාර් එකද? whose car කාගේ කාර් එකද? එතකොට some cars සමහර කාර්, the other car අනිත් කාර් එක, another car වෙනින් කාර් එකක්. මේ විදිහට නාමයක් මුල අපි කිසියම් වචන සමූහයක්, නාම විශේෂණ ඒ වගේම ආටිකල් වගේ වචන සමූහයක් යොදවන හැටි කලින් වීඩියෝ වල දැනගන්නවා. දැන් මම මෙතනදී ඔයාලට කියනවා නාම විශේෂණය කියන එක පිළිබඳ යම් අපි නාම විශේෂණ පිළිබඳ අර්ථකථනයක්. නාම විශේෂණයක් කියලා කියන්නේ කිසියම් නාමයක් පිළිබඳව තවදුරටත් විස්තර කියන පදයක්. නාම පද පිළිබඳ විස්තර තොරතුරු කියන පද. නාම පදේ අර්ථය, ගුණය ඒවා වැඩි දියුණු කර කර පෙන්වන පද. නාම පද පිළිබඳ තොරතුරු කියන පද. නාම විශේෂණ. මේ නාම විශේෂණ අතරේ අපි possessive adjectives, ඒ කියන්නේ අයිතියන් වන නාම විශේෂණ, demonstrative adjectives කියන ඒවා, interrogative adjectives කියන ඒවා කලින් වීඩියෝ වල දැනගන්නකොට මම මෙතන කතා කරනවා adjectives of quality. කිසියම් ගුණයක් අඟවන නාම විශේෂණ. ඒවා අපි දන්නවා. ඔය උස, මහත, මිටි, කොට, පෝසත්, දුප්පත්, දක්ෂ, කරුණාවන්ත, නිර්භීත, නපුරු, ඒ වගේ ලස්සන, කැත, අන්න ඒ වගේ කිසියම් ගුණයක් අඟවන නාම විශේෂණ. අපි සාමාන්‍යයෙන් දන්නවා. මේ බලන්න. අපි ගහ කියනවා tree. කලින් දන්නවනම් the tree, කලින් දන්නේ නැත්නම් a tree. හරි, ගහ tree. ඒතර උස ගහ කිව්වොත් අපි tall කියන නාම විශේෂණය පාවිච්චි කරනවා. tall tree. ගහ මොන ගහද? අර උස ගහ. උස ගහ. ගහ පිළිබඳ විස්තරයක් කතා කරනවා tall කියන එක්කෙනා. ගහේ ගුණයක්, උස කියන ගුණය. බලන්න, සිසුවා student. මොන සිසුවද? සිසුවද? දක්ෂ සිසුවා. clever student. දක්ෂ සිසුවා. clever student. අර student කියනවා නාමයේ පිළිබඳ clever කියන එක්කෙනා විස්තරයක් කියනවා, ගුණයක් කියනවා. වතුර water. hot water උණු වතුර. කාර් එක car අලුත් කාර් එක new car. අන්න ඒ විදිහට නාම විශේෂණ නාමපද ඉදිරියේ පාවිච්චි කරනවා. නාමපද වලට මුලින් පාවිච්චි කරනවා. දැන් බලන්න බහුවචන නාමයක් ගමු. teachers ගුරුවරු. kind teachers කරුණාවන්ත ගුරුවරු. doctors වෛද්‍යවරු. rich doctors පොසත් වෛද්‍යවරු. මේ විදිහට නාම මුල විශේෂණ යොදවනවා. එතකොට අපි කලින් යොදවන්න නාම මුල යොදවන්න වෙනම වචන සෙට් එකක් පාවිච්චි කරනවා. අපි බලන්න අපි කාර් කියන නාම පදේ නැවත ගමු. කාර් කියන නාම පදේ මුල අපි මේවා යොදනවා. අපි බලන්න කාර් එකක් කියන්නේ a car. කාර් එක the car. මගේ කාර් එක my car. අපේ කාර් එක our car. ඔයාගේ කාර් එක ඔයාලගේ කාර් එක your car. ඒගොල්ලෝගේ කාර් එක their car. ඔහුගේ කාර් එක his car. ඇගේ කාර් එක her car. ඒකේ කාර් එක අපි කියමු ඒ ඔෆිස් එකට අයිති කාර් එක, එහෙම නැත්නම් අර පාසලට අයිති කාර් එක. ඒකේ කාර් එක ඒකට අයිති කාර් එක. ඒකේ කාර් එක its car. මේ කාර් එක this car. ඒ කාර් එක අර කාර් එක that car. මේ කාර් these cars. අර කාර් එහෙම නැත්නම් ඒ කාර් those cars. මොන කාර් එකද? what car. කොයි කාර් එකද? which car. කාගේ කාර් එකද? whose car. සමහර කාර් some cars. කාර් වගේක් some cars. කාර් කිසිවක් any cars. අනිත් කාර් එක the other car. වෙනින් කාර් එකක් another car. හැම කාර් එකම every car. එක් කාර් එක each car. දැන් බලන්න කාර් කියන නාම පදේ එහෙම නැත්නම් cars කියන නාම පදේ මේක ඉස්සරහින් අපි පාවිච්චි කරා a and the article එකක්, my our your their his her its possessive adjective එකක්, this that these those demonstrative adjective එකක්, ඒ වගේම what which whose වගේ interrogative adjective එකක්. මෙන්න මේවා පාවිච්චි කරනවා. දැන් අපි adjectives of quality ගුණය අඟවන නාම විශේෂණයක් මෙතනට යොදවනවා. මේක යොදවන පිළිවෙල තමයි අපි මුලින් පාවිච්චි කරපු articles, ඒකට possessive adjectives, demonstrative adjectives වගේ මුලින් පාවිච්චි කරන වචනයයි දෙවනුව පාවිච්චි කරලා තියෙන නාමයයි ඒ දෙක අතරට තමයි adjectives of quality ගුණය අඟවන නාම විශේෂණ පාවිච්චි කරන්නේ. දැන් බලන්න කාර් එකක් a car.
මම පාවිච්චි කරනවා new අලුත් කියන adjective එක. ඒක ගුණයක් අගවන්නේ. car එකක් a car. අලුත් car එකක් a new car. a සහ car අතරට තමයි new කියන adjective එක යොදවන්නේ. a new car. අලුත් car එකක්. එතකොට the car එක අලුත් car එක the new car. මගේ car එක my car. මගේ අලුත් car එක my new car. අපේ car එක our car. අපේ අලුත් car එක our new car. ඔයාගේ car එක your car. ඔයාගේ අලුත් car එක your new car. මේ විදිහට මේ car එක this car. මේ අලුත් car එක this new car. අර car එක that car. අර අලුත් car එක that new car. එතකොට මේ car these cars. මේ අලුත් car these new cars. අර car those cars. අර අලුත් car those new cars. මොන කාර් එකද? what car. මොන අලුත් කාර් එකද? what new car. කොයි කාර් එකද? which car. කොයි අලුත් කාර් එකද? which new car. කාගේ කාර් එකද? whose car. කාගේ අලුත් කාර් එකද? whose new car. සමහර කාර් some cars. සමහර අලුත් කාර් some new cars. කාර් කිසිවක් any cars. අලුත් කාර් කිසිවක් any new cars. අනිත් කාර් එක the other car. අනිත් අලුත් කාර් එක the other new car. මුලින් පාවිච්චි කරපු වචනය සහ දෙවනුව පාවිච්චි කරපු නාමය අතරට ගුණයක් අඟවන විශේෂණයක් අපි යොදවනවා. ඒක තමයි එතන තියෙන word order එක. ඒක නිවැරදිව පුරුදු පුහුණු වෙන්න ඕනේ. ඒ තුල අපි හදා ගන්නවා phrases. right. අපි ගමු තව උදාහරණයක්. ගුරුවරයෙක් a teacher. හොඳ ගුරුවරයෙක් a good teacher. එතකොට අපි දන්නවා ගුරුවරු. අපි පොදුවේ කතා කරනවා කලින් නොදන්න before unknown. ගුරුවරු teachers. හොඳ ගුරුවරු good teachers. අපි කතා කරනවා ගුරුවරු මේ දන්න කට්ටිය මේ ගුරුවරු ටික ගුරුවරු. මේ හොඳ ගුරුවරු. මේ අපි මේ කතා කරන හොඳ ගුරුවරු ටික the good teachers. වතුර water උණු වතුර hot water උණු වතුර වගේ hot water. අපි නිශ්චිතව දන්න උණු වතුර ටිකක් අපි වෙනම ගත්තොත් අපි කියනවා the hot water. right. එතකොට බලන්න. මගේ පුටුව my chair. මගේ පරණ පුටුව my old chair. අපේ ගෙදර our house. අපේ ලොකු ගෙදර our big house. ඔයාගේ රැකියාව your job. ඔයාගේ අලුත් රැකියාව your new job. ඔයාලගේ ඉඩම් your lands. ඔයාලගේ ලොකු ඉඩම් your big lands. ඒගොල්ලොන්ගේ අදහස් their ideas. ඒගොල්ලොන්ගේ කාලෝචිත අදහස් their timely ideas. ඒවාගේ පෙනුම their look. ඒවාගේ ලස්සන පෙනුම their beautiful look. උන්ගේ හොඬවැල් their trunks. උන්ගේ ශක්තිමත් හොඬවැල් their strong trunks. ඔහුගේ යෝජනාව his proposal. ඔහුගේ වැදගත් යෝජනාව his important proposal. ඇයගේ කුඩය her umbrella. ඇයගේ අලුත් කුඩය her new umbrella. ඒකේ පොත් its books. අපි හිතමු පුස්තකාලයක් ගැන අපි කියමු ඒකේ තියෙන පොත් its books. ඒකේ ලොකු පොත් its big books. ඒකේ හැඩය its shape. ඒකේ අලුත් හැඩය its new shape. right. මේ වැඩසටහන
this program. මේ දිග වැඩසටහන. This long program. ඒ කන්ද. That mountain. ඒ උස කන්ද. That high mountain. මේ ගංගාවල්. These rivers. මේ දිග ගංගාවල්. These long rivers. ඒ කඩවල්. Those shops. ඒ පොඩි කඩවල්. Those small shops. මොන පන්තියද? What class? මොන ඉංග්‍රීසි පන්තියද? What English class? මෙතනදී ඉංග්‍රීසි කියන එක නම් විශේෂණයක් විදිහට යොදවනවා. නාමයක් තමයි නමුත් මෙතන විශේෂණයක් විදිහට යොදවනවා. Which sentence? මොන වාක්‍යද? Which long sentence? මොන දිග වාක්‍යද? Whose shirt? කාගේ කමීසයද? Whose shirt? කාගේ නිල් පාට කමීසයද? Whose blue shirt? බලන්න blue කියන්නේ පාටක්. ඕනම පාටක් නාමයක් විදිහටත් නාම විශේෂණයක් විදිහටත් මේ අවස්ථා දෙකටම පාවිච්චි කරනවා. බලන්න. His blue shirt. ඔහුගේ නිල් පාට කමීසය. මෙතනදී blue කියන එක්කෙනා shirt කියන නාමපදය පිළිබඳ විස්තරයක් කියනවා. shirt කියන නාමපදය පිළිබඳ යමක් අපිට ප්‍රකාශ කරනවා. Blue tells us something about the noun shirt. So here shirt is an adjective. Shirt is an adjective because it tells us something about the noun shirt. For example, his blue shirt. ඔහුගේ නිල් පාට කමීසය. His blue shirt. ඔහුගේ නිල් පාට කමීසය. මොන කමීසයද? නිල් පාට කමීසය. The word blue tells us something about the noun shirt. So here blue is an adjective. It tells us something about a noun. So it's an adjective. But I can say my favorite color is blue. මං කැමතිම පාට නිල් පාට. Here blue is a noun. Blue is a noun. So we can use all the colors as adjectives, as nouns. නාමපද විදිහටත් විශේෂණ විදිහටත් මේ ඕනම පාටක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. අද පාඩමෙන් ඔබ නාමපදයක් සමග adjectives of quality ගුණය අඟවන නාම විශේෂණයක් පාවිච්චි කරන හැටි ඉගෙන ගන්නවා. එතකොට එතනදී අපි අර මුලින් ඉගෙන ගත්ත කොටස් එක්ක සාමාන්‍ය විශේෂණයක් භාවිත කරන ආකාරය ඔබ දැනගන්නවා. මේ කොටස් වාක්‍ය ගොඩනැගීමේදී හරිම වැදගත්. මොකද මේවා අපිට වාක්‍යවල සමහරවිට කර්තෘපද විදිහට පාවිච්චි කරන්න වෙනවා. සමහරවිට කර්මපද විදිහට පාවිච්චි කරන්න වෙනවා. අපි කතා කරනකොට අපි ලියනකොට මේ භාෂාව ගොඩනැගෙන තැන මේ කියන කොටස් මේ අද අපි කතා කරපු දේ භාෂාව ගොඩනැගෙන තැන අපිට අනිවාර්යයෙන්ම භාවිත කරන්න වෙන දෙයක්. අපි අනිවාර්යයෙන්ම හොඳට පුරුදු වෙන්න ඕන එකක්. මේක හොඳට පුරුදු වෙන්න ඕන. හරි. ඒත් එක්කම මේවා සමග නිපාත පාවිච්චි කරලා වෙනම වාක්‍ය කෑලි වාක්‍ය ඛණ්ඩ ප්‍රේසස් කියන ඒවා හදා ගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකේදී ඒ සම්බන්ධව කතා කරනවා. හරි. එතකොට මේ කොටස හොඳට ඉගෙන ගන්න, හොඳට පුහුණු වෙන්න, හොඳට පුරුදු වෙන්න. මේවා ඊටාම වැදගත්. කතා කරන්න, ලියන්න යනකොට මේවා අවශ්‍යමයි. ඒක නිසා මේ කොටස් ස්ටෙප් බයි ස්ටෙප් පියවරෙන් පියවර හරියට දැනගෙන හරියට පුරුදු වෙන්න. එතකොට ඔයාලට ඉංග්‍රීසි කතාව සහ ඉංග්‍රීසියෙන් අනිත් වැඩ කටයුතු කරනවා කියන එක වඩා පහසු කාරණාවක් වෙයි.